ආයිබෝවන් අදත් යූත් ගරාජ් එකට අපේ යාළුවෝ හැමදෙනෙක්ම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. මේ දවස්වල අපේ රටේ බලපාලා තියෙන COVID-19 වසංගත තත්ත්වය නිසා අපේ යාළුවන්ට වගේම අපිටත් ගෙදරින් එළියට යන්න බෑ. ඉතින් මේ සංචලන සීමාවත් එක්ක අපි වාහනයක රිවිව් එකක් කරන්න අපේ ටීම් එකට එකතු වෙන්න බැරි නිසා අපි හිතුවා කොහොමද ආරක්ෂිතව වාහනයක් ඩ්‍රයිව් කරන්න කියලා වීඩියෝ සීරීස් එකක් ඔයාලට ගේන්න. මේ වීඩියෝ සීරීස් එකේදී අපි කතා කරන්නේ අපි දන්න පුංචි ටිප්ස්. මේවා ලොකු දේවල් නෙමෙයි, හැබැයි පුංචි දේවල්. මේ දේවල් ගැන ඔයාලා සැලකිලිමත් නම් රට වාහන අතුරු වළක්ව ගන්න. ඒ වගේම අපි යන ගමන සතුටින් ගිහින් සතුටින් ආපහු ගෙදර එන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ සීරීස් එක දිගටම කන්ටිනියු වෙනවා. අද අපි පටන් ගන්න මේ වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එක. ඉතින් මේ විදිහට වීඩියෝ සීරීස් එක ස්ටාර්ට් කරන්න හේතුනේ Facebook එකේ ටිකක් members-ලා වැඩිපුර ඉන්න group එක යාළුවෙක් එක post එකක් දාලා තිබ්බා. ඒ post එකේ තිබ්බේ මට තියෙන්නේ ඔටෝමැටික් වාහනයක්. මගේ කාර් එක මම ඩ්‍රයිව් කරගෙන යද්දි බැරි වෙලා හරි පල්ලමකදී මගේ වාහනේ බ්‍රේක් නැති වුණොත් මම මොනවද කරන්න ඕනේ කියලා එයා ප්‍රශ්නයක් අහලා තිබ්බා. ඉතින් මේ ප්‍රශ්නෙට උත්තරේ විදියට සමහරක් අය හරි උත්තර දීලා තිබ්බා. සමහරක් අය භාගයක් හරි භාගයක් වැරදි උත්තර දීලා තිබ්බා. සමහරක් අය ඒක විහිළුවකට අරගෙන තිබ්බා. හැබැයි ඒක විහිළුවකට ගන්න හරි හැලුවට ලක් කරන්න හරි ඕන දෙයක් නෙමෙයි. ඒක ගොඩක් වැදගත් ප්‍රශ්නයක්. ඉතින් අපේ යූත් ගරාජ් එකත් එක්ක එකතු වෙලා ඉන්නේ විශේෂයෙන්ම තරුණ පිරිස. අපි වගේම ටිකක් යං සෙට් එකක් තමයි අපේ වීඩියෝස් බලන්නේ. අපේ ස්ටැට්ස් බැලුවම පේනවා අවුරුදු 18යි 25 අතර තමයි වැඩි ප්‍රතිශතයක් බලන්නේ. ඒ වගේම 25යි 35යි අතර නැත්නම් ඊටත් වඩා අඩු වයස් කාණ්ඩයේ අද්දකින් අඩු ප්‍රියදුරන් තමයි අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ. ඉතින් මේ දේවල් එක්ක අපි දන්න පුංචි දේවල් ඔයාලත් එක්ක බෙදා ගන්න ගොඩක් වැදගත් කියලා හිතුණා. ඉතින් අද්දකින් තියෙන ප්‍රියදුරන් නම් මේ දේවල් දන්නවා. කතා කරමු කොහොමද අපි වාහනයක් ඩ්‍රයිව් කරද්දී පල්ලමකදී බ්‍රේක් නැති වුණොත් අපි වාහනේ නවත්ත ගන්න කියලා. ඉතින් මේක ඔටෝ වුණත් මැනුවල් වුණත් ට්‍රිප්ටොනික් වුණත් ඒ කියන්නේ ඔටෝ මැනුවල් දෙකම තියෙන වාහනයක් වුණත් අපි කරන්න ඕන එකම මෙතඩ් එකක්. මේ මෙතඩ් එක තමයි වාහනේ වේගය ක්‍රමක්‍රමයෙන් අඩු කරගන්න එක. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරමු කොහොමද ඔටෝමැටික් වාහනයක මේ වේගය ක්‍රමක්‍රමයෙන් අඩු කරගන්නේ කියලා. ඉතින් අද අපි කතා කරන මේ මෙතඩ්ස් වලදී වැදගත්ම දෙයක් තමයි කලබල නොවී ඉන්න එක. ඉතින් මෙතනදී අපි තරුණ රියදුරන් විදියට මේ වීඩියෝ එකේ අපි කිව්වට කලබල නොවී ඉන්න කියලා මේ වගේ අවස්ථාවක් කියන්නේ පල්ලමක් වගේ තැනකදී වාහනේ බ්‍රේක් නැති වුණොත් අපිට කලබල නොවී ඉන්න කිව්වොත් ඒක ප්‍රායෝගිකව කරන්න බෑ. ඒ නිසා අද අපි කතා කරන මේ මෙතඩ් එක පුළුවන් නම් ඔයාලා පල්ලමකට යන්න ඕනේ නැහැ. සාමාන්‍යයෙන් තනිතලා භූමියක හරි පොඩ්ඩක් ප්‍රැක්ටිස් කරලා බලන්න මේ කියන විදිහට වාහනේ නවත්ත ගන්න පුළුවන්ද කියලා. එතකොට ඔයාට අර වගේ පල්ලමකදී වාහනේ බ්‍රේක් නැති වුණොත් හදිසි හරි ඔටෝ වුණත් මැනුවල් වුණත් මොන වාහනයකදී වුණත් ඔයාට පුළුවන් වාහනේ බ්‍රේක් කරගෙන පරිස්සමෙන් සිද්ධ වෙන්න යන අනතුරක් වළක්ව ගන්න. ඉතින් අපි බලමු මොකක්ද මේ මෙතඩ් එක කියලා. අපේ වාහනේ පල්ලමක ධාවනය වෙද්දී අපි අනිවාර්යයෙන්ම කරන්න ඕන දෙයක් තමයි ඇක්සලරේටර් එකෙන් කකුල ගන්න එක. කොයිම වෙලාවකවත් පල්ලම් වගේ යන තැනක ඇක්සලරේටර් එකේ කකුල තියාගෙන ඉන්න එපා. ඒක හොඳ ඩ්‍රයිවර් කෙනෙක්ගේ ලක්ෂණයක් නෙමෙයි. ඉතින් කොයි වෙලාවෙත් අපි බ්‍රේක් එක පා ගන්න බලාගෙන තමයි ඉන්න ඕනේ. ඉතින් මෙතනදී ඔයා බ්‍රේක් වැඩ නැද්ද කියලා දැනගන්න නම් ඇක්සලරේටර් එකෙන් කකුල අරන් බ්‍රේක් එක පා ගන්න ඕනේ. එතකොට ඔයා දන්නවා බ්‍රේක් වැඩ නැහැ කියලා. එතකොට කොයිම වෙලාවකවත් ආපහු ඇක්සලරේටර් කරන්නවත් ඒ පැත්තට කකුල ගන්නවත් එපා. ඒක කරන්න හොඳ දෙයක් නෙමෙයි. ඉතින් පළවෙනි පියවර විදියට ඒ කියන්නේ අපි කොයිම වෙලාවකවත් බ්‍රේක් නැහැ කියලා දැනගත්තට පස්සේ ඇක්සලරේටර් කරන්නේ නැහැ. අපි try කරන්න ඕන බ්‍රේක් තියනවාද කියලා වාහනේ නවත්ත ගන්න බ්‍රේක් කරගන්න විදියක්. ඉතින් ඊළඟට අපි කතා කරමු කොහොමද මේ පියවර ඉස්සරහට අරන් යන්නේ කියලා. අංක 1. ඔයා දන්නවා දැන් වාහනේ බ්‍රේක් මදි වගේ කියලා. මේ වගේ වෙලාවට ඔයා කරන්න ඕන පළවෙනි දේ තමයි වාහනේ බ්‍රේක් පැඩල් එක දෙතුන් පාරක් පාගන එක. එතකොට මේ වෙලාවේදී වාහනේ බ්‍රේක් පැඩල් එක පොඩ්ඩක් හිර වෙලා වගේ තියෙනවා නම් පොඩ්ඩක් කකුලෙන් උස්සලා ටක් ගාලා දෙතුන් පාරක් පම්ප් කරලා බලන්න. එතකොටත් වාහනේ හිටින් නැත්තයි කියන්නේ පොඩ්ඩක් හරි බ්‍රේක් නැත්තම් ඔයා දන්නවා දැන් වාහනේ හොඳටම බ්‍රේක් නැහැ කියලා. එහෙම දෙතුන් පාරක් පම්ප් කරාම ඔයාගේ වාහනේ සමහරක් විට බ්‍රේක් ආපහු වැඩ කරන්න ගන්න පුළුවන්. හැබැයි එහෙම කළත් බ්‍රේක් වැඩ නැහැ කියන්නේ ගොඩක් වෙලාවට ඔයාගේ වාහනේ බ්‍රේක් පොඩ්ඩක්වත් නැහැ කියන එක. ඉතින් ඒ වගේ වෙලාවට ඔයාට කරන්න තියෙන ඊළඟ දේ තමයි දැන් ඔයා දන්නවා වාහනේ අනිවාර්යෙන් තියෙන අනතුර කියලා. ඉතින් එතකොට අංක 2ට අපි කරන්න ඕන කලබල නොවී ඉන්න එක. ඉතින් කලබල නොවෙන එක ගොඩක් වැදගත්. ඒකම වීඩියෝ එක පටන් ගන්න කලින් කිව්වේ මේ මෙතඩ් එකේදී ඔයා පොඩ්ඩක් මේ කියන ටික ප්‍රැක්ටිස් කරන්න කියලා. එතකොට ඔයාට කලබල නොවී ඉන්න පුළුවන්. ඉතින් අපේ යූත් එකේ සෙට් එක අනිවාර්යයෙන් මේ මෙතඩ් එක පොඩ්ඩක් ප්‍රැක්ටිස් කරන්න. ඒ වගේම තව දන්න තියාලුට්ටත් කියන්න. ඒක ගොඩක් වැදගත් ඒ අනතුරු වළක්වා ගන්න. ඉතින් ඊළඟට අපි කරන්න ඕන දේ තමයි අංක 3 විදියට හසාඩ් ලයිට් බටන් එක පත්තු කරන එක. ඇයි අපි හසාඩ් ලයිට් බටන් එක පත්තු කරන්න ඕන? හසාඩ් ලයිට් බටන් එක දැම්මම අපේ වාහනේ සිග්නල් ලයිට් එක ඒ කියන්නේ දෙපැත්තටම වැඩ කරනවා. සිග්නල් ලයිට් තියෙන අපි කොහාට හරි හරවනකොට ඒ දේ අපි හරවන පැත්ත දැනගන්න. හැබැයි හසාඩ් ලයිට් බටන් එක ප්‍රෙස් කරාම වාහනේ හසාඩ් ඒ කියන්නේ සිග්නල් ලයිට් බටන් එක සිග්නල් ලයිට් බල්බ් එක
එක දිගට දැල් වෙන්න පටන් ගන්නවා. එතකොට අපේ වාහනේ ඉස්සරහින් එන කෙනෙක්ට දැනගන්න පුළුවන් අපේ වාහනේ තියෙන අනතුරු කියලා. ඒ වගේම පිටිපස්සෙන් එන කෙනෙක්ට දැනගන්න පුළුවන් වාහනේ තියෙන්නේ අනතුරක් කියලා. ඉතින් අංක 2 විදිහට මේ මෙතඩ් එක අපි පාවිච්චි කරලා පස්සේ ඊළඟට කරන්න ඕන දේ තමයි අපේ වාහනේ ක්‍රමානුකූලව නවත්වා ගන්න එක. ඉතින් ගොඩක් අය කියන දෙයක් තමයි මේ බ්‍රේක් නැහැ කියලා දැනගත්ත ගමන් හෑන්ඩ් බ්‍රේක් එක අදින්න කියලා. විශේෂයෙන්ම ඔටෝමැටික් වාහනයක මේ වගේ එකපාරටම හෑන්ඩ් බ්‍රේක් එකක් අදින එක හරි එහෙමත් නැත්නම් D එකේ තියෙන ගියර් එක ෆස්ට් එකට හරි ලෝ ගියර් එකට හරි දාන එක නෙමෙයි කරන්න ඕන. එහෙම කරාම වාහනයට වගේම අපිටත් හානියක් වෙන්න පුළුවන්. මොකද ගොඩක් වේගයෙන් තමයි පල්ලමකදී වාහනේ රෝද කැරකෙන්නේ. ඉතින් මේ වේගයෙන් කැරකෙන රෝද වලට එක පාරටම ප්‍රෙෂර් එකක් දීලා මේ හෑන්ඩ් බ්‍රේක් එක හරි එහෙමත් නැත්නම් පාකින් ගියර් එකට හරි ලෝ ගියර් එකට හරි දැම්මොත් අපේ වාහනේට ලොකු අනතුරක් වෙන්න පුළුවන්. සරල උදාහරණයක් කියන්නම් වේගයෙන් කැරගෙන ෆෑන් එකකට ඔයාලගේ ගෙදර සිවිලින් ෆෑන් එකක් තියෙනවා නම් ඒ ෆෑන් එකට ඔයා එකපාරටම කොස්සක් දැම්මොත් එහෙමත් නැත්නම් මොකක් හරි බාධකයක් දැම්මොත් මොන වගේ දෙයක් උදා වෙන්න පුළුවන්ද? අන්න ඒ වගේ තමයි ඔයා මේ වේගයෙන් යන වාහනේට එකපාරටම තිරින් ගෙදුවොත් එකපාරටම හෑන්ඩ් බ්‍රේක් එක ඇද්දොත් එහෙමත් නැත්නම් එකපාරටම පාකින් බ්‍රේක් වලට දැම්මොත් වාහනේ තිරිංග පද්ධතියට පාව හානි වෙලා අපිට වාහනේ නවත්ත ගන්න බැරි වෙන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම ඊළඟ ටිප් එකට ඊළඟ මෙතඩ් එකට යන්න කලින් මම ඔයාලට කියන වාහනේ කොයිම වෙලාවකවත් නියුට්‍රල් කරන්න එපා. කොයිම වෙලාවකවත් වාහනේ යතුරු ඕෆ් කරන්න එපා. ඒ වගේම එකපාරටම හෑන්ඩ් බ්‍රේක් අදින්නත් එපා. අන්න එතකොට වාහනේට හානියක් වෙන්නත් පුළුවන්. ඒ වගේම අපි හිතන්නේ දේවල් වෙන්න පුළුවන්. ඒ වගේම අර කමෙන්ට් සෙක්ෂන් එකේ සමහර අය දාලා තිබ්බ රිවර්ස් ගියර් එකට දාන්න කියලා කොයිම වෙලාවකවත් එහෙම වෙන්න එපා. වේගයෙන් යන වාහනයක රිවර්ස් ගියර් එකට දැම්මොත් සමහරක් විට වාහනේ කන පිට හරවලා අනිත් පැත්ත ගහන්නත් පුළුවන්. මොකද ඒ යන වේගය සම්පූර්ණයෙන්ම කියන්නේ යොදන බලය සම්පූර්ණයෙන්ම අනිත් පැත්ත හැරවීමක් තමයි වෙන්නේ. ඉතින් මේ වගේ දේවල් කොහෙත්ම කරන්න එපා. ඉතින් ඊළඟට අපි පිළිවෙලකට වාහනේ වේගය අඩු කරගන්න ඕන. මොකද එකපාරටම වේගය අඩු කරන්න හරි එහෙමත් නැත්නම් රිවර්ස් ගියර් එකට දාන්න ඒ වගේ දේවල් කරන්න එපා. ඊළඟට අපි බලමු කොහොමද වාහනේ වේගය පිළිවෙලකට අඩු කරගන්නේ කියලා. මෙතනදී මැනුවල් වාහනයක් නම් අපි හිතමු ඔයා ඩ්‍රයිව් කරනකොට ඔයාගේ වාහනේ දැන් තියෙන 5 වෙනි ගියර් එකේ කියලා 5 වෙනි ගියර් එකේ ඉඳලා 4ටත් 4 ඉඳන් 3ටත් 3 ඉඳන් 2ටත් 2 ඉඳලා 1ටත් මේ විදිහට වාහනේ වේගය පිළිවෙලට අඩු කරගෙන ඔයාට පුළුවන් වාහනේ නවත්ත ගන්න. ඉතින් ඔටෝමැටික් වාහනයකදීත් කරන්න ඕන පිළිවෙල තමයි මේ විදිහ. ඉතින් ඔටෝ වාහනයකදීත් කරන්න ඕන මැනුවල් වාහනයකදී වගේම පිළිවෙලට වාහනේ වේගය අඩු කරගන්න එක. මෙතනදී ඔයාගේ වාහනේ ට්‍රිප්ටොනික් එකක් නම් ඒ කියන්නේ අපිට යාන්ත්‍රිකව අපේ වාහනේ ගියර්ස් මාරු කරගන්න පුළුවන් නම් මෙතනදී අපි දන්නවා වාහනේ මොන ගියර් එකේද තියෙන්නේ කියලා. ඉතින් මේ වෙලාවට ඔයාලට කරන්න පුළුවන් ප්ලස් පොයින්ට් එකක් තියෙනවා. ඒ වගේම මයිනස් පොයින්ට් එකක් තියෙනවා. ඒ කියන්නේ ගියර්ස් අප් කරන්න වගේම ගියර්ස් ඩවුන් කරන්න ඔයාලට shift එකක් දීලා තියෙනවා. ඉතින් මේ වෙලාවට ඔයාලට පුළුවන් ට්‍රිප්ටොනික් වාහනයක නම් ක්‍රමක්‍රමයෙන් ඔයාගේ වාහනේ ගියර්ස් අඩු කරන්න. හැබැයි ඔටෝමැටික් විතරක් තියෙන වාහනයක මේ දේ කරන්නේ කොහොමද? මෙතනදී අපි කරන්න ඕන මම ඔයාලට පිළිවෙලට කියලා දෙන්නම්. අපේ වාහනේ දැන් තියෙන D එකේ නක්. ඒ කියන්නේ අපේ වාහනේ ධාවනය වෙන ගියර් එක අපි දන්නේ නැහැ. සමහරක් වෙලාවට ඔයාලට වාහනේ ඉන්ඩිකේට් කරන්න පුළුවන්. සමහරක් විට මේක ඉන්ඩිකේට් නොකරන්නත් පුළුවන්. අන්න ඒ වගේ වෙලාවට ඔයා කරන්න ඕන පළවෙනි දේ තමයි D එකේ තියෙනවා නම් ඔයාගේ වාහනේ ගියර් එකට යටින් මම ඔයාලට ෆොටෝ එකක් දාන්නම්. OD බටන් එකක් තියෙනවා. ඕවර්ඩ්‍රයිව්. එතකොට මේ OD බටන් එකේ තියෙන ඇත්තටම කන්දක් යනකොට අපිට අමාරු වෙලාවකට පාවිච්චි කරන්න වගේම තවත් වාහනයක් ඉස්සර කරද්දී එන්ජින් එකේ වැඩි බලයක් ලබා ගන්න තමයි OD ඕවර්ඩ්‍රයිව් බටන් එකේ තියෙන්නේ. ඉතින් OD බටන් එක යූස් කරන විදිය ගැන වැඩි අවබෝධයක් ඒක ගැන ඔයාලට වැඩි අවබෝධයක් නැත්නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මම OD බටන් එක යූස් කරන විදිය ගැනත් වෙනම කතා කරන්නම්. මෙතනදී ඒ දේ ගැන වැඩිම මම කතා කරන්නේ නැහැ. ඔයා ඊළඟට කරන්න ඕනේ දේ තමයි OD බටන් එක ප්‍රෙස් කරන එක. එතකොට මේ බටන් එක ප්‍රෙස් කරාම සරලවම සිද්ධ වෙන දේ තමයි ඔයාගේ වාහනේ 5 වෙනි ගියර් එකේ තියෙනවා නම් තවත් ඉස්සරහට ගියර්ස් මාරු වෙන්නේ නැතුව ඒක 4 වෙනි ගියර් එකට වැටෙන එක. එහෙම නැත්නම් 5 වෙනි ගියර් එකේ ඒ ගියර් shift වෙන එක එන්න පල්ලම ගෙනකොට වේගය වැඩි වෙනකොට ඔටෝමැටිකලි ගියර්ස් වේගයෙන් වැඩි වෙන එක. ඒ කියන්නේ 3 තියෙනවා නම් වාහනේ වේගය වැඩි වෙන 4 වෙනි ගියර් එකට මාරු වෙනවා. අන්න ඒ වගේ මාරු නොවි OD බටන් එක ප්‍රෙස් කරාම එතනින් ගියර්ස් ඉස්සරහට යන එක නවත්තලා දෙනවා. ඊළඟට OD බටන් එක ප්‍රෙස් කරාට පස්සේ අපි හිතමු උදාහරණයක් විදිහට අපේ වාහනේ දැන් 4 වෙනි ගියර් එකේ තියෙන්නේ කියලා. 4 වෙනි ගියර් එකේ පැයට කිලෝමීටර් 60ක විතර වේගයකින් තමයි මේ පල්ලම දැන් ධාවනය වෙන්නේ. ඔයා දැනගෙන අර මෙතඩ්ස් ටික යූස් කරලා ඊළඟට දැන් වාහනේ ඔන්න OD බටන් එක ප්‍රෙස් කරා. එතකොට තවත් වේගය වැඩි වෙන එක නවතිලා. ඉතින් ඊළඟට OD බටන් එක ප්‍රෙස් කරලා වාහනේ වේගය යම්තාක් දුරකට නැවතුනාට පස්සේ ඔයා ඊළඟට කරන්න ඕන වාහනේ D එකේ ඉඳලා දෙවෙනි ගියර් එකට මාරු කරන එක. එතකොට මෙතනදී ඔයාගේ වාහනේ සමහරක් විට S තියෙන්න පුළුවන්, L තියෙන්න පුළුවන්. මේ වගේ කොහොම හරි ඔයා දන්නවා ඔයාගේ වාහනේ දෙක තියෙනවා නම් ඒ කියන්නේ D එකෙන් පස්සේ පල්ලයට දෙන්න පුළුවන් 2, එහෙමත් නැත්නම් 1, එහෙමත් නැත්නම් S, එහෙමත් නැත්නම් L. මේ කොයි විදියෙන් හරි ඊළඟට කරන්න ඕන දේ තමයි ඔයා වාහනේ අපි හිතමු ඔයාගේ වාහනේ තියෙන D එකට පස්සේ 2 කියලා. අන්නේ දෙවෙනි ගියර් එකට වාහනේ ගියර් එක මාරු කරන්න.
ඊළඟ පියවර විදියට ඉක්මනටම අපි ෆස්ට් ගියර් එකටත් වාහනේ ගියර් දීප එක මාරු කරන්න ඕන. මේ වෙනකොට වාහනේ ක්‍රමක්‍රමයෙන් ඒ කියන්නේ අපි දන්නවා එක කියන්නේ බලය වැඩිම ගියර් එක. මේ ගියර් එකේදී වාහනේ ගොඩක් වෙලාවට වේගයෙන් ධාවනය වෙන්නේ නැහැ. එන්ජින් එකේ වැඩිම බලයක් දෙන්නේ මේ ගියර් එකේදී. අපිට ඕන විදිහට වාහනේ කන්ට්‍රෝල් කරන්න ලේසි. ඉතින් පල්ලමක ධාවනය වෙද්දී අපිට ගොඩක් වෙලාවට කියන්නේ ලෝ ගියර් එක දාගෙන යන්න කියලා. මොකද වාහනේ කන්ට්‍රෝල් කරගන්න පහසු වෙන හින්දා. ඉතින් තෙල් ඉතුරු කරන්න හරි වෙන මොනවා හරි කරන්න නිව්ට්‍රල් එකේ කොයිම වෙලාවකවත් වාහනයක් ධාවනය කරන්න එපා. ඔටෝමැටික් වුණත් මැනුවල් වුණත් ඔයාලට පුළුවන් පල්ලමක යද්දී ඇක්සලරේටර් කරන්න නැතුව ඉන්න. එතකොටත් මේ නිව්ට්‍රල් වෙනවා හා සමානම ක්‍රියාවලියක් තමයි වෙන්නේ. ඇක්සලරේටර් කරොත් තමයි ඔයාගේ වාහනේ තෙල් ඒ කියන්නේ පරිභෝජනය වෙන්නේ. ඉතින් ඔටෝමැටික් වාහනයක් පාවිච්චි කරන කෙනෙක් කොයිම වෙලාවකවත් වාහනේ නිව්ට්‍රල් කරන්න එපා. මැනුවල් කෙනෙක් වුණත් අත් දෙකකින් තිබ්බා හෝ නැතා නිව්ට්‍රල් කරන එක එච්චර සුදුසු දෙයක් නෙමෙයි. ඉතින් මේ වගේ ෆස්ට් ගියර් එකට දාගත්තට පස්සේ අපිට පුළුවන් වාහනේ පාකින් ගියර් එකට දාන්න. පාකින් ගියර් එකට දැම්මට පස්සේ අපේ වාහනේ ගොඩක් වෙලාවට නවතිනවා. ඉතින් මෙතනදී ඔයාගේ වාහනේ අර මම දැන් ඔයාලට ෆොටෝ එකකින් පෙන්නන්න මෙන්න මේ විදිහට සිස්ටම් එකක් නම් තියෙනවා ඔයාගේ වාහනේත් කොයිම වෙලාවකවත් පාකින් එකට දාන්න අර ලෝ ගියර් එකට දාගත්ත එක. එහෙමත් නැත්නම් ෆස්ට් එකට දාගත්ත එක එකපාරටම ආපහු උඩට ගන්න එපා. මොකද මේ වෙලාව අපි කලබල වෙන්න එපා කිව්වොත් ගොඩක් වෙලාවට අපි කලබලෙන් ඉන්න පුළුවන්. ඉතින් ක්‍රමානුකූලව මේ විදිහට අඩු කරගත්ත වේගය ඔයා පාකින් ගියර් එකට දාන්න උඩට උස්සන්න ගියොත් බැරි වෙලා හරි නිව්ට්‍රල් වගේ ගියර් එකකට පැන්නොත් අපි ඒ කරගත්ත ඒ කියන්නේ අපි ක්‍රමානුකූලව නවත්තගත්ත වාහනේ ඒ දේ වැඩක් නැති වෙන්න පුළුවන්. අපේ වාහනේ තවත් වේගවත් වෙන්න පුළුවන් නිව්ට්‍රල් වගේ ගියර් එකකට පැන්නොත්. ඉතින් ඒ නිසා ඔයාගේ වාහනේ මේ පෙන්වන විදිහ නම් ගියර් සිස්ටම් එක තියෙන්නේ. ඊළඟට ඔයාලට කරන්න තියෙන හොඳම දේ තමයි පාකින් ගියර් එකට දාන්න නැතුව හෑන්ඩ් බ්‍රේක් එක අදින එක. ඉතින් මේ විදිහට තමයි අපි වාහනේ හෑන්ඩ් බ්‍රේක් ඇප්ලයි කරගන්න ඕන. මේක ට්‍රිප්ටොනික් වුණත් මැනුවල් වුණත් ක්‍රමානුකූලව කරන්න ඕන. හිමීට වාහනේ ස්පීඩ් එක අඩු කරලා හෑන්ඩ් බ්‍රේක් එක අදින එක. ඉතින් එතකොටත් ඔයාගේ වාහනේ නවත්ත ගන්න බැරි නම් මේ වෙනකොට ගොඩක් වෙලාවට ඔයාගේ වාහනේ වේගය නැවතිලා තියෙන්න පුළුවන්, වේගය අඩු වෙලා තියෙන්න පුළුවන්. එතකොට ඔයාලට පුළුවන් ආරක්ෂාකාරී තැනකට ඔයා වගේම අහල පහල ඉන්නවත් ආරක්ෂාකාරී වෙන තැනකට වාහනේ පදවගෙන යන්න වාහනේ වේගය අඩු වෙලා තියෙන නිසා. ඉතින් මෙතනදී වැදගත්ම දේ තමයි අපි එකපාරටම හෑන්ඩ් බ්‍රේක් හරි එහෙමත් නැත්නම් පාකින් බටන් එක වගේ දෙයක් ප්‍රෙස් කරන්නේ නැතුව පිළිවෙලකට මේ වේගය අඩු කරගන්නේ ගොඩක් වැදගත්. මොකද එහෙම කරොත් අපේ ගියර් පද්ධතියට හානි වෙන්න පුළුවන්. ඒ වගේම එන්ජින් එකෙත් එකේ දේවල් වල අපිට වාහනේ කන්ට්‍රෝල් කරගන්න තියෙන සීමාව නැත්තරම නැති වෙන්න පුළුවන්. ඉතින් මෙතනදී ටිකක් පරණ වාහනවල ගියර් සිස්ටම් එක තියෙන්නේ උඩින්ම පාකින්, ඊට පස්සේ රිවර්ස්, ඊට පස්සේ නිව්ට්‍රල්, ඊට පස්සේ D, ඊට පස්සේ තමයි අපේ වාහනේ දෙක එක විදිහට ගියර්ස් තියෙන්නේ. මේ වගේ වාහනයක නම් එකට දාගත්තට පස්සේ ආපහු P එකට දාන්න උඩට දාන්න එපා. එතකොට යම් අවධානයක් තියෙනවා. මොකද අපි කලබලෙන් ඉන්න නිසා ඒ වගේ වෙලාවට හෑන්ඩ් බ්‍රේක් එක ඇප්ලයි කරන්න. එහෙම නැත්නම් ඔයාගේ වාහනේ පාකින් කියලා බටන් එකක් තියෙනවා නම් අන්න ඒ වගේ වෙලාවට පාකින් බටන් එක ප්‍රෙස් කරන්න. ඒකත් අපේ වාහනේ වේගය අඩු වෙලා නවති ගන්න පුළුවන් එක් ක්‍රමයක්. ඒක පාකින් බ්‍රේක් ඇක්ටිව් වෙන්නේ අන්න එතකොට. ඉතින් අද අපි යුත් ගරාජ් එකෙන් කොහොමද ඒ කියන්නේ පල්ලමක වාහනේ ඩ්‍රයිව් කරනකොට හදිස්සියවත් බ්‍රේක් වැඩ කරේ නැත්නම් කොහොමද අපේ වාහනේ නවත්ත ගන්න දේ කියන දේ ගැන මෙතඩ්ස් කීපයක් කතා කරා. මෙතනදී ඔයාලට අපහැදිලි තැනක් තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මම දන්න විදිහට මේ ක්‍රමය තමයි වාහනයක් නවත්ත ගන්න තියෙන සාර්ථකම සහ හොඳම ක්‍රමය. ඉතින් මීට වඩා හොඳ ක්‍රමයක් දන්නවා නම් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ එකක් කමෙන්ට් එකක් දාන්න. අපේ කමෙන්ට් බලන යාළුවන්ට පුළුවන් මේ මෙතඩ් එක අනුගමනය කරන්න. එහෙමත් නැත්නම් අපිට පුළුවන් මීට වඩා හොඳ ක්‍රමයක් තියෙනවා නම් ඒක ගැනත් ඉස්සරහදී වීඩියෝ එකක් ගන්න. ඉතින් මම හිතනවා ඔයාලගේ ආරක්ෂාවට ගොඩක් වැදගත් වීඩියෝ එකක් තමයි අද අපි කරේ. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ෂෙයා කරන්න. පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්නත් කියලා ගොඩක් ආදරෙන් ඉල්ලනවා. මොකද එතකොට තමයි අපේ වීඩියෝ එක ටිකක් උඩට එන්නේ. තව කෙනෙක්ට බලන්න මේ වීඩියෝ එක තව කට්ටියට පෙන්වන්න. එතකොට ඉතින් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. තවත් ඔයාලා දන්න දේවල් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාලා මේ වීඩියෝ එකට ඇඩ් කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි Facebook එකේ ඉන්නවා, ඒ වගේම TikTok එකෙත් ඉන්නවා, Instagram එකෙත් ඉන්නවා. Facebook එකේ youth garage කියලා search කරොත් ඔයාලට අපේ Facebook page එක හොයාගන්න පුළුවන්. ඒ වගේම Instagram එකේ nuwan27 කියලා search කරොත් ඔයාලට පුළුවන් මගේ Instagram account එක බලාගන්න. ඒ වගේම තමයි TikTok එකේ youth garage 98 කියලා search කරොත් ඔයාලට පුළුවන් අපේ TikTok page එකටත් එකතු වෙන්න. ඉතින් මේ හැම දෙයත් එක්කම එකතු වෙන්න අපි වාහන ගැන කතා කරමු. ඔයාලා දන්න දේවල් අනිවාර්යෙන් අපිත් එක්ක බෙදා ගන්න. අපි දන්න වාහන ගැන දන්න පුංචි හරි දෙයක් තියෙනවා නම් ඒ හැමදේම අපි ඔයාලත් එක්ක බෙදා ගන්න ලෑස්ති වෙලා ඉන්නවා. ඉතින් තවත් මේ වගේ වීඩියෝ සේෆ්ටි එක ගැන වීඩියෝස් අපි ඉස්සරහට දාන්න බලාපොරොත්තු වෙනවා. මේ වීඩියෝ එක හොඳයිද නැද්ද තාම මොන හරි එකතු වෙන්න ඕනද අඩුපාඩු තියෙනවා නම් ඒ හැමදේම අපිට කියන්න. අපේ කමෙන්ට් සෙක්ෂන් එකේ අපි අඩුපාඩු වැරදි ගොඩක් දේවල් පෙන්වලා දෙන යාළුවෝ ගොඩ දෙනෙක් ඉන්නවා.
ඒ හැමෝටමත් ගොඩක් ස්තුතියි. ඒ වගේ මේ දවස්වල අපේ රටේ තියෙන මේ වසංගත තත්ත්වය ඉක්මනින්ම නැති වෙලා ගිහිල්ලා මේ හැමදේම හොඳ අතට ඉක්මනින්ම හැරෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරමු. එහෙනම් තවත් දවසකින් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මේ යූත් එකේ ගරාජ් එක යූත් ගෑරේජ්.